SL Section YouTube channel එකට මගේ යාළුවෝ ඔක්කොම අයිබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න හැම අවුරුද්දකම වගේ මුලින්ම එන flagship device එක විදියට Samsung ලගේ S series එක අපිට හඳුනගන්න පුළුවන්. ඉතින් මේ S series එකේ ඔන්න මේ අවුරුද්දේ නැත්නම් 2021 අවුරුද්දේ Samsung Galaxy S21 series එක මේ විදිහට ලෝකෙටම හඳුන්වා දුන්නා. ඉතින් ඒ නිසා අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු මේ Samsung Galaxy S21 line up එක මොන වගේද කියලා. එහෙනම් SL Section YouTube channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක click කරලා එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් මීට දවස් කිහිපයකට කලින් තමයි මෙන්න මේ Samsung Galaxy S21 line up එකම එකපාරම launch කරේ. ඉතින් ඒ වගේම ගිය අවුරුද්දේ අපිට S20 series එකේ smartphones තුනක්ද ඒ වගේම Note series එකේ smartphones දෙකක් විතර අපිට බලා ගන්න පුළුවන් වුණේ. ඉතින් කොහොම වුණත් ඔන්න මේ පාරත් අපිට S21 series එකට phones තුනක් හම්බෙලා තිනවා. ඉතින් ඒක තමයි Samsung Galaxy S20 ඒ වගේම Samsung Galaxy S20 Plus සහ Samsung Galaxy S20 Ultra කියන smartphone තුන. ඉතින් මේ phones තුනේම design එක හා සමානම නිර්මාණය කළා තියෙනවා. ඉතින් මේක frame එක සම්පූර්ණයෙන්ම ඇලුමිනියම් වලින් නිර්මාණය කරලා තිනවා. ඉතින් මේක frame එකත් එක්කම මේක camera module එක නිර්මාණය කරලා තිනවා. ඉතින් ඒ කියන්නේ මේ frame එකට වෙන් නොවි frame එකත් එක්කම තමයි මේක camera bump එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මේක ඇත්තටම ගොඩක් හොඳ design එකක් මේ අවුරුද්දට සාපේක්ෂව. ඉතින් ඔයා Samsung Galaxy S21 එක මිලදී ගන්න ඉන්නවා නම් ඔයාට මේ ෆෝන් එකේ සම්පූර්ණම polycarbonate back එකක් තමයි මිලදී ගන්න හම්බ වෙන්නේ. නමුත් ඔයා Samsung Galaxy S21 Plus එකත් ඒ වගේම S20 Plus Ultra එකත් මිලදී ගන්න ඉන්නවා නම් මේකේ අපිට Gorilla Glass Victus version එකෙන් මේකේ back side එක protect කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මේකේ ගොඩක් හොඳ ආරක්ෂාවක් තියෙනවා Samsung Galaxy S21 එකට හා සාපේක්ෂව. ඉතින් ඒකත් පොඩ්ඩක් idea එක තියාගන්න ඔයා Samsung Galaxy S21 එක මිලදී ගන්න ඉන්නවා නම්. ඉතින් මේ phones තුනේම colors ගැන කතා කරද්දී මේ Samsung Galaxy S21 series එකේ අපිට colors හතරකින් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ colors විදිහට අපි බැලුවොත් Phantom Violet, Phantom Pink, Phantom Grey සහ Phantom White කියන colors හතර. ඒ වගේම S21 Plus එකට යනවා නම් අපිට colors තුනක් හම්බ වෙනවා. ඉතින් ඒ colors තුන තමයි Phantom Violet, ඒ වගේම Phantom Silver සහ Phantom Black කියන colors තුන. ඒත් එකම S21 Ultra එකට යද්දි මේකට අපිට හම්බෙන්නේ colors දෙකක් විතර. ඉතින් ඒකේ අපිට Phantom Silver color එක සහ Phantom Black color එක විතරයි හම්බෙන්නේ. ඉතින් මේ Phantom Black color එක මිලදී ගන්න මේකේ සම්පූර්ණයෙන්ම glossy finish එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් Silver එකේ අපිට සම්පූර්ණ matte finish එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා S21 Ultra එකක් ගන්නවා නම් ඔයාගේ choice එක අනුව ඔයා black එකක් ගන්නවද ඒ වගේම ඔයා silver එකක් ගන්නවද කියලා පොඩ්ඩක් තීරණය කරන්න වෙනවා. ඉතින් මම අර කලින් කිව්වනේ මේ S21 එකේ තියෙන්නේ polycarbonate back එකක්. නමුත් අපිට මේ smartphones තුනේම display එකට Gorilla Glass Victus version එකේ protection එකක් හම්බ වෙනවා. ඉතින් ඒ නිසා display එක ආරක්ෂාවට ගොඩක් හොඳට හිතලා තියෙනවා. ඉතින් මේ display ගැන කතා කරත් මේ phones තුනේම sizes තුනකින් තමයි display එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් S21 එකේ අපිට අඟල් 6.2ක dynamic AMOLED display එකක්, ඒ වගේම S21 Plus එකේ අඟල් 6.7ක dynamic AMOLED display එකක්, ඒ වගේම S21 Ultra එකේ අඟල් 6.8ක dynamic AMOLED display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම S21 එකෙත් ඒ වගේම S21 Plus එකෙත් අපිට full HD plus display එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් ඔයා S21 Ultra එක මිලදී ගන්නවා නම් ඔයාට QHD panel එකක් එහෙම නැත්නම් Quad HD display එකක් මෙන්න මේ Samsung Galaxy S21 Ultra එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ phones තුනේ display එකේ HDR10 support කරනවා. ඒත් එක 120Hz refresh rate එකක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ තියෙන හොඳම display එකක් තියෙන phone එකක් විදිහට මෙන්න මේ Samsung Galaxy S21 Ultra එකත් හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ phones තුනේම storage එකත් ඒ වගේම RAM එක ගැන කතා කරත් මෙන්න මේ Samsung Galaxy S21 එකත් ඒ වගේම Samsung Galaxy S21 Plus එකෙත් අපිට 8GB RAM එකක් එක්ක 128GB storage එකක් එක්කත් ඒ වගේම 256GB storage එකක් එක්කත් තමයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත පරිදි මිලදී ගන්න පුළුවන්. නමුත් ඔයා S21 Ultra එකට යනවා නම් ඔයාට 12GB RAM එකක් එක්ක 128GB storage එකක් එක්කත් 256GB storage එකක් එක්කත් තවත් RAM එක වැඩි කරපු 16GB RAM එකක් එක්කත් 512GB internal storage එකක් එක්කත් මෙන්න මේ Samsung Galaxy S21 Ultra එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා වැඩිපුර RAM එකක් තියෙනවා කියන්නේ මේක ගොඩක් හොඳට වැඩිපුර වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි ගොඩක්ම හොඳම performance එකක් ගන්න පුළුවන් විදිහට මෙන්න මේ Samsung Galaxy S21 Ultra එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් කොහොම වුණත් මේ phones තුනේම අපිට card slot එකක් එහෙම නැත්නම් micro SD card එකක් පාවිච්චි කරගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයා phone එක මිලදී ගන්නකොට මේකේ storage එක ගැන ගොඩක් හිතන්න ඕනි. මොකද ඔයාට මේක වෙනම extend
කරගන්නත් හම්බ වෙන්නේ නැති නිසා ඒ වගේම මේ ෆෝන්ස් තුනටම මේ වෙද්දි තියෙන ලේටස්ට්ම Android 11 එක බලා ගන්න පුළුවන්. ඒ වගේම Samsung ලගේ One UI 3 එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ software experience එකක් ගන්න පුළුවන් OS එකක් විදිහට තමයි මෙන්න මේ Samsung ලා මේක හඳුන්වන්නේ. ඉතින් ඒ නිසා ඇත්තටම අපි හැමෝම දන්නවා මේ One UI එක ගොඩක් හොඳ මට්ටමක software experience එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන්ස් තුනේම chipset එක ගැන කතා කරලා ඉතින් මේක අපිට versions දෙකක් තියෙනවා. එකක් USA version එක මේක අපිට Snapdragon 888 කියන chipset එකෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක powerful chipset එකක්. නමුත් ඔයාලට internationally එහෙම නැත්නම් globally සහ ලංකාවට එද්දී මේ ෆෝන් එක වාට මිලදී ගන්න පුළුවන් වෙන්නේ Exynos chipset එක. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Samsung ලගේ Exynos 2100 කියන chipset එක. ඉතින් මේක 5 nanometer chipset එකක්. ඉතින් මේක Snapdragon chipset එක හා සාපේක්ෂව ගොඩක් හොඳට perform කරයිද නැද්ද කියලා හරියටම අපිට තීරණයක් නැහැ. ඉතින් ලංකාවට ආවට පස්සේ බලමු මේ Exynos chipset එක Snapdragon chipset එක හා සාපේක්ෂව ගොඩක් හොඳ මට්ටමක තියෙනවද කියලා. ඉතින් Samsung ලා කියනවා මේ ෆෝන්ස් තුනේම කැමරා features ගොඩක් වැඩි කරලා තියෙනවා. ඉතින් මේ ෆෝන්ස් තුනේම අපිට selfie කැමරාව බලා ගන්න පුළුවන් වෙන්නේ Samsung Galaxy S21 එකෙත් ඒ වගේම S21 Plus එකෙත් 10 megapixel selfie කැමරාවක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් ඔයා S21 Ultra එක මිලදී ගන්නවා නම් මේකේ 40 megapixel selfie කැමරාවක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ resolution එකක් එක්ක selfie එක capture කරගන්න S21 Ultra එක හොඳයි. ඉතින් ඒ නිසා මේ ෆෝන්ස් තුනේම අපිට dual video support කරනවා. ඉතින් ඒ කියනවා main කැමරාවෙනුත් ඒ වගේම selfie කැමරාවෙනුත් එකපාර video record කරගෙන එහෙම කියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම ඒක ගොඩක් හොඳ feature එකක්. ඉතින් ඒත් එක මේ ෆෝන්ස් තුනේම main කැමරාව ගැන කතා කරොත් අපිට S21 එකෙත් ඒ වගේම S21 Plus එකෙත් triple camera setup එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම S21 Ultra එක මිලදී ගන්නවා නම් මේකේ අපිට quad camera setup එකක් බලා ගන්න පුළුවන්. ඉතින් Samsung ලා කියන්නේ මේක second generation camera එකක් කියලා කියන්නේ S20 එකේ second generation camera තමයි මේකට නිර්මාණය කරලා තියෙන්නේ කියලා. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් 108 එහෙම නැත්නම් megapixel 108ක කැමරාවක් බලා ගන්න පුළුවන් main කැමරාව. ඒ වගේම 10 megapixel telephoto lens එකක් තියෙනවා. මේක 10x optical zoom එහෙම නැත්නම් water quality එක loss වෙන්නේ නැතුව මේක 10x zoom කරලා ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්. ඒ වගේම 100x digital zoom තියෙනවා. ඒත් එකම තමයි 10 megapixel telephoto lens එකක් තියෙනවා. මේකේ අපිට 3x optical zoom කරන්න පුළුවන්. තවත් 12 megapixel ultra wide lens එකක් තියෙනවා. ඉතින් Samsung ලා කියන්නේ මේක ගොඩක් හොඳට content creators ලාට නිර්මාණය කරපු ෆෝන් එකක් කියලා. මොකද මේක අපිට 8K video record කරගන්න පුළුවන්. ඒත් එක්කම අපිට 4K 60 fps video එකක් record කරගන්න පුළුවන් විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම තවදුරටත් camera functions විදිහට මේක අපි video එක record කරගන්නකොට අපිට ultra wide lens එක, ඒ වගේම telephoto lens එක, main lens එක විදිහට අපිට එකපාර frames වෙනස් කරගන්න පුළුවන්. ඉතින් හිතනවා video එක shoot කරද්දී වාට එකපාරට telephoto lens එකට මාරු වෙනවා. ඒක smoothly මාරු වෙන විදිහට මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා content creators ලාට ගොඩක් හොඳම ෆෝන් එකක් විදිහට මෙන්න මේ Samsung Galaxy S21 line up එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන්ස් තුනටම ultrasonic fingerprint scanner එකක් තියෙනවා. ඒත් එක්කම studio sound setup එකක් මේ ෆෝන්ස් තුනේම තියෙනවා. ඉතින් ඒ නිසා වාට ගොඩක් හොඳ sound quality එකක් මේ ෆෝන්ස් තුනේම තියාගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් තුනේ battery capacity ගැන කතා කරලා යම් තාක් දුරට මේක වෙනස් වෙනවා. ඉතින් Samsung Galaxy S21 එකට එද්දී 4000 mAh battery එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් Samsung Galaxy S20 Plus එකට එද්දී වාට 4800 mAh battery එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊටත් වඩා battery එකක් වාට මේ Samsung Galaxy S21 Ultra එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ අපිට 5000 mAh battery එකක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන්ස් තුනේම අපිට 25 watt fast charging support කරනවා. ඒ වගේම 15 watt wireless fast charge support කරනවා. ඉතින් මේ ෆෝන් එකේ charging ගැන කතා කරද්දී මේ ෆෝන්ස් තුනටම අපිට කිසිම charge එකක් ඒ වගේම hand free එකක්වත් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මට නම් දැනෙන්නේ මේක ගොඩක් ලොකු අඩුපාඩුවක්. මොකද ගිය අවුරුද්දේ Apple සමාගමෙන් රිලීස් කරපු එයාලගේ iPhone 12 series එකට මේ charge එකක් හම්බුනේ නැහැ. ඉතින් ඒකම copy කරලා තමයි මෙන්න මේ S21 series එකකට මෙන්න මේ charger එකක් දීලා නැත්තේ. ඉතින් මේක හැමෝම copy කරන්නේ නැතුව මේකට charger එක include කරා නම් ගොඩක්ම හොඳයි. ඉතින් ඒ නිසා මෙන්න මේ Samsung Galaxy S21 line up එකේ මෙන්න මේ වගේ specs ටිකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේ smartphones තුනෙන් එක ෆෝන් එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවද? ඒ වගේම ඒ ෆෝන් එක මොකක්ද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාට මේ ෆෝන්ස් තුන ගැන හිතන දේවලුත් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා තමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක click කරලා ඊට හැපෙන්න තියෙන bell icon එක click කරන්න. මොකද මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ළඟට notification එකක් ගෙන ගන්න පුළුවන්. ඒ වගේම follow කරන්න අපි Instagram එකේ Facebook එකේ. ඉතින් මේ වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි
ඉක්මනටම හම්බෙමු.